සම්මාන උළෙලක් කියන්නේ විශේෂයෙන් සරසවි සම්මාන උළෙල කියන්නේ ඉතින් මේ ක්ෂේත්‍රයේ ඉන්න අයට ඇත්තටම උත්තේජනයක්. ඒක තහනම් නොවෙච්ච උත්තේජනයක්. ඒ නිසා ඉතින් බොහොම සන්තෝෂෙන් අද එනවා. ඉතින් මේ කොහොමද අවුරුද්දකට සැරයක් තියෙනකොට එනවමයි. ඇවිල්ලා ඉතින් ඒගොල්ලන්ට සුබ පතන්න, මේ අප්පුඩියක් ගහන්න, ඒගොල්ලන්ව දිරිමත් කරන්න, මේ වගේ දේවල් වලින් තමයි ඉතින් සිනමාව රැඳිලා තියෙන්නේ. ඒ ගැන ඉතින් සතුටුයි. මම වෙනදට ඉතින් මේ වෙලට එන්නේ අයියා කට්ටියම රොද බැඳගෙන පරපුර යමව් කියලානේ. ඉතින් එනකොට ඉතින් ඒ අඩුව නම් ඉතින් සදාකාලිකයි. ඒක දැනෙනවා හැම මොහොතෙම හැම වෙලාවෙම, විශේෂයෙන් මේ වගේ තැන්වලදී ඒක දැඩි ලෙස දැනෙනවා. කරන්න දෙයක් නෑ. ඉතින් අපි ජීවත් වෙන්න එපා, අපි මුහුණ දෙන්න එපා මේ වලට. මම කියන්නේ මේ මතකයන් තුලින් දැන් මේ අලුත් අය ඉගෙන ගන්න ඕන, ඒගොල්ලෝ පුරුදු වෙන්න ඕන. ඒගොල්ලෝයි දැන් මේකේ ලෙජන්ඩ්ලා වෙන්න නියමිත. ඒගොල්ලන්ටයි දැන් ඒ පාර විවෘත වෙලා තියෙන්නේ. ඒ නිසා ඉතින් ඒගොල්ලෝ එතනට එන පාර හොයා ගන්නවා. අර ඔය කියපු ලෙජන්ඩ්ලා එක්කෙනෙක්වත් දබක් ගාලා මෙතනට කඩම්පාත් වෙච්ච අය නෙමෙයිනේ. ඒගොල්ලෝ බොහොම මහන්සියෙන් දුක් විඳලා කැපකිරීම් කරලානේ මෙතනට ආවේ. ඒ නිසා ඉතින් මේක ගන්න ඕන දැන් මේ තරුණ පරපුර.